जोड़वल करें दिलासी से लोयल बनपान से इन डिस्ट्रिक्ट टैंक ना हो मम रोशन से के पंते टाइटलर तो ने आटवा से लगी हाय आटवा से रे वाले दी गाना मुंह वाले टाइम किशन में तो साफ एक शो आदि लोगों ने ठीक बनने सा अब गाना पंते खोल हुए तमाम दिए ये आटवा से लोग तमाम रोशन से के पंते टाइटलर के नवस्ता वाले दिने तीन आटवा से लिंग ओनल बने काम में मम रोशन से लिंग तमाम आटवा से लिंग तमाम आटवा से लिंग प्रशांत से की पांती है मटालू पेनिसक कुना अनि जनाम पांती वाले साफ एक शल लेकिन पांती ऐतले दी आपकी को डाक पड़े करा टेस्ट वाले मोड़ दूँगा विभाग वाले तांगू रूँगा हमें विषय करूँ ना माँ ने प्रगण निकलवाऊँ ना करण वाले आशा वाले तू ना प्रशांत से की पांती ऐतले तूना Nadan waktu bagi laku tiga titik hela kuliah, itu mata awasan yang dikeluar guna rasa besar di panti, awasan kos kosong panti, ini laku negara, bagi modal dan mata, eh kan itu channel kerumia ini, apa yang dikeluar guna, itu mama podi kali ini dalamnya dokter kene kene hitam itu kene, kosan sesi jalan panti ini sama, mata itu nama ini lainnya ke jalan. Ganitan sih tuh orang dapat honda itu lah, mami pernah hari ini lah, itu oleh oleh itu pasti, tinggal panji orang di siapa yang itu mereka balik juga punya teman tapi itu hal yang betul betul yang ada, itu oleh oleh itu tapi tinggal itu mungkin korang lagi, itu orang sakar itu panji panji, jadi laku pasnya itu mungkin itu ekstra bade tuh orang lagi lah. Untuk pertukaran dan tuan ini rosak sahaja dulu orang dia asyiklah dengan sama kami. Jadi, mungkin kalau rosak sahaja panti ini lah untuk oleh Max Pian dia mungkin dia mengajar rosak sahaja dengan itu dan mungkin rosak sahaja dengan itu. Atau dia tetap rosak sahaja panti ini. Jadi dia hari ini dengan sahaja dengan itu tamat hari asal. Jadi, menganggila manila semua itu sudah patah. Orang ini hendak pergi pada lembaga ini pulang ini kira, lembaga ini saya tak sudah pergi mana sehari serah pada kata itu, kami sahaja terkerjakan pulang ini kira, itu ni asal mataya katai lapar ini nanti saya tak boleh sedih. Mama Chapa Dewi ni, didas dasa itu saya all well kere, all well aling, eh nama ay, didas dahana me ganitanshen misas pelakera, fashaya ke ABC tibune, engineering faculty ana results madhiyeche nisa, didas isi second fashaya kara, itu nak kekka district rank si pahavenna mata wasta wala buna, hai wasarin darum roshan sagi tama class sawe. Mulai indalam sekali apa ada tiga hari atau macam punya sa, anda pokoknya mak tiarane anak pulang orang orang ni, ini bagaimana mai se apa itu uganen style lekni sa mang hari ma ni asa aweng ganang hadu e, ini bagai ini sa mata mai ni level level tak ganitan sih segera katte, pada e terang asa awak ganang orang itu buna mulai indalam. Mama wedding kerupu dia gana kuat, kurang mahaan sih una. Nanti mukda apat honda result hekatan nikang ibet labi nene. Honda itu padang kara, kurang mahaan sih una. Eliwena kang kurang wedding kara, I think. Eva game past papers, selada dina wedding. Eva koma hariya temu kara. Eni saat ama yechir honda result hekatan anna pulu angune. Resource inilah bersedia. Apitnya wala, apa ammal itu atlet kacchara satu tuan nama dikira mama level result dekat, level result dekat tabu dah sese. Hendaknya mendekka. Egalo kacchara satu rak tinggi nama dah api ganu result dengan kira. Ikan sah, hamba mutsah keran doa. Apitnya mukde dina satu rak dina bani. E satu tu hamba ammat atlet kene kita mula badin pulu anang. Hendaknya mula gorak kati nama. Tahu deh, tamai mama A level nu tiwara wenakang phone use kerena, muka deh over tak gorda khale ano, social media, games, gagah gorda khale nasti kano. E padang kerana tiye nakhale, e kani sama mama phone pawai cikiri mak kerena, dana hamodam phone nanti muka deh me thakte hatiye te
හැමෝටම් ෆෝන්ස් ඇති. නමුත් ඒ හැම දෙයක්ම ලිමිට් එකක් තියාගෙන පාවිච්චි කරන්න දැනගන්න. මොකද නැත්නම් ඔයාලට පස්සේ පසුතැවෙවි. ඔයාගේ යාළුවෝ හොඳ තැනකට ගිහිල්ලා හොඳ රිසල්ට්ස් අරගෙන හොඳ තැනකට ගියාට ගිහින් ඊට පස්සේ ඔයාට රිසල්ට්ස් මුත් අඩුයි හොඳ තැන. ඒ සමාජ පිළිගැනීම කියන දේ නැති වෙනකොට ඔයාට ගොඩක් දුක හිතේ, අපරාධය කියලා හිතේ, පසුතැවෙයි. එහෙම හිතන්න දෙන්න එපා. කාටත් හොඳට වැඩ කරන්න පුළුවන්, මහන්සි වෙන්න. රොෂාන් සර් ඉස්සර ඉඳන් ඔය පාඩම අතරට පොඩි පොඩි දේශන් දෙනවනේ. එතකොට සර් අපිට දොස්තර කෙනෙක්ට, ඉංජිනේරුවෙක්ට සමාජ තියෙන පිළිගැනීම හොඳට තේරුම් කරලා දුන්නා. අපි ඉතින් ඒවා අපේ හීන කරගත්තා. ඒ නිසා තමයි අපිත් අද මේ වගේ තැනක ඉන්නේ. ඉතින් සර්ලට ගොඩක් පින්. අපිට මේ වගේ ඉගෙනීමට අමතරව අපිට බාහිර සමාජය ගැන ගොඩක් දේවල් කියලා දුන්න. අපිට ආසාවක්, හීනයක් ඇති කරා. ඒ හීන පස්සේ දුවන්න ඉගැන්නුවා. ඉතින් දැන් අද ඉන්න තත්ත්වෙට ගොඩක් සතුටුයි. මටත් වඩා මගේ අම්මට තාත්තට නංගිලා දෙන්නට ගොඩක් සතුටුයි. ඒගොල්ලොත් මගෙන් ආදර්ශය අරගෙන ඒගොල්ලොත් හොඳට වැඩ කරනවා දැන් වෙනදටත් වඩා. මොකද ඒගොල්ලන්ට කල්සීමක් තියෙනවා කියලා දැනෙනවනේ. ඉතින් ඔයාලටත් නංගිලා මල්ලිලා ඇති. ඒගොල්ලන්ටත් මේ ආදර්ශයක් වෙන විදිහට ඔයාලත් වැඩ කරන්න. ඉතින් ප්‍රශාන්ත් සර්ට ගොඩක් ස්තුතියි මට මේ අවස්ථාව ලබා දුන්නට. ඒ වගේම සර්ගේ වැඩ කටයුතු අති සාර්ථක විදිහට කරගන්න හැකියාව ලැබෙන්න කියලා. හරි, ආයවදල් බලව්. සුබ දවසක් හැමෝටම. ඒත් එක්කම සුබ දවසක් ප්‍රාර්ථනා කරන කෙනාට අද සුන්දර රාජපති දවසේ හත ශ්‍රේණි දර්පණවක සිද්දුල උදේවරු පාසලේ ඉගෙනුම් ගැනීම කටයුතු ආරම්භ කරන්න බලාගෙන ඕම මරණාව දවසකට එක පාඩම ගන්න හරි ලස්සන පැහැදිලි කිරීමකුත් එක්ක යන අසාමාන්‍ය වැඩපිළිවෙලක් මේක. මම හිතන ගොඩාක් දරපටව හරි ආසාවෙන් කරන වැඩසටහනක් මේක. මම හිතන ලංකා පුරාම දරුවෝ සම්බන්ධ වෙන ජනප්‍රියතම වැඩසටහනක් මේක. මම හිතන ගොඩාක් දරපටව මේකෙන් ගොඩාක් දේවල් ලබා ගන්නවා කියලා. ඔයාලේවට මැසේජ් නේද ලබා දෙන තුරගත නැමතුම් මේවත් එක්ක මම විශ්වාස කරනවා මේ වැඩේ ගැම්මට ඉස්සරහට යනවා වැඩක් කියලා. දැන් ඊට පෙර හයවසරි පන්තිය තිබුණා. ආයතන පන්ති වල එක දිගට මට කෝල්ස් එනවා. අනේ මං ගුවා පැටියෝ මට කෝල්ස් නැෂපා. දැන් මොනවා හරි අවශ්‍යතාවයක් තියෙනවා කියන්නේ. සමහර දරුවෝ කෝල් කරන්නේ පන්තියට සම්බන්ධ වෙනවා කොහොමද කියලා. ඒම හේත් මං ගුවා ආයතනයට කතා කරන්න කියලා. නැත්නම් ඉතින් මට උගන්වන්න වෙන්නේ නෑනේ නේද? රයිට්. ඔබටද හොඳම දේ හොඳම වෙලාවෙද ලැබෙවි. ඔබටද ගොඩක් දේවල් මේ හරහා ලබා ගන්න පුළුවන් බව ලැබෙවි. මම විශ්වාස කරනවා දරුවන්ට උත් ලොකු දෙයක්. අද දවස තුල පැටලෙනවා නම් පූර්ණ සංඛ්‍යා මත ගණන් කර්ම යොදන විදිය මම ඒ පැටලු සියල්ලම ලියන්න බලාගෙන ඔබට පැටලෙනවා නම් පූර්ණ සංඛ්‍යා මත ගණන් කර්ම යොදන විදිය ඒ පැටලුන් ටික මම අනිවාර්යයෙන්ම ඔයාලට කියන්න ෂුවර් ෂුවර් අනේ ටයිම් එහෙනම් අපි යන්න කොහොමද එහෙනම් අපි යන්න මොකද පාඩම අපි පාඩම යන අතරතුරේ කතා කරන්න තියෙන හැම තේම කතා කරා සුභ ආරංචි මුත්‍යෝ දෙන්න එක අපි දැන් ඔයාලා ගන්න මම අලුත් වැඩේ කරන්නේ කොහොමද නේද මම අලුත් වැඩ කරන්නේ මම මෑත කාලේ නේද මේ අලුත් වැඩක් තමයි 12000ක් චක්කරේ මම හිතන්නේ මේ වෙනකොට 26000කට වඩා බලලා තියෙනවා 12000ක් චක්කරේ වීඩියෝ ඊළඟට 11000ක් චක්කරේ වීඩියෝ එක මේ වෙනකොට එක එක ඊට පස්සේ දැන් 21000කට වැඩි බලලා තියෙනවා 11000ක් චක්කරේ වීඩියෝ නවර චක්‍රේ වීඩියෝ එක දාන්න මාන බලමින් ඉන්නවා බලාපොරොත්තු වෙන්නේ ඉන්න. ඒකේ නව නිර්මාණ ඉස්සරහට යනකොට මට අවශ්‍යයි වැටව්. මාත් එක්ක ඉන්න දරුවටම ගෙනුත් නව නිර්මාණත් එක්ක ඉස්සරහට යන දරුවටම. මාත් එක්ක ඉන්න දරුවටම ගෙනුත් නව නිර්මාණ බිහි වෙනවට කැමති. ඒ නිසා මම අලුත් වැඩක් වශයෙන් කරනවා. සර් උගන්නපු 12000 චක්‍රේ දිනවනේ. සර් උගන්නපු වීඩියෝ එකේ තියෙන 12000 චක්‍රේ ඒ විදිහටම කොපි කරලා හරිනවා. ඔබට නව නිර්මාණයක් කරන්න පුළුවන් නම් 12000ක් චක්‍රයේ විනාඩි 5කට අඩු වීඩියෝ එකක් ඔයාලා මට එවන්න
තරුවන් මම සියලුම් පන්ති දර්පණවලට කියනවා ඒ එවන වීඩියෝ වලින් හොඳම පහක් තෝරන්න. 12ක් චක්කරේ සර් කරපු වීඩියෝ එක තියෙනවා නේද? ඒ විදිහට ඔයා වීඩියෝ එකක් ගන්න ඒ වීඩියෝ වලින් මුදේ හොඳම පහ මම තෝරනවා. අන්න හොඳම පහට මුදලින් රුපියල් ඔයාලට ගන්න කීයක් කියලා. ඈ පොඩි ගාණක් නෙමෙයි. මුදලින් රුපියල් 10000 බැරි. පැයක පහක් වෙනවා. ටයිට් මගේ දරුවට වුණාට පුළුවන් සර් දොස්තර චක්‍රේ අමුතු ක්‍රමයකට කියන්න කොහමද? කාරා ටෙක්ස් ලැබෙයි. මතකයි නේද? ඉතාලි යාලා කෙටි දෙකුනි. එහෙම නෙන්නේ. පීඩීඑෆ් බලන්න බැරි නැත්තම් channel එකට දාලා ඇත්ත link එක. ඒකුණත් කමන්නේ. මට අවශ්‍යයි නිර්මාණශීලී දරුවෝ දෙලා. කොවිඩ් නිසා නේද? ප්‍රශ්න ගොඩක් මැද ඉඳපටවගේ නිර්මාණශීලී දරුවෝ දෙපට අවශ්‍යයි. අන්නේ නිර්මාණශීලී දරුවට උසහා ගැනීම ප්‍රයත්නයක් තමයි මම මුදල් වැය කරන්නේ. රුපියල් 10000 දගේ ත්‍යාග පහක් දෙනවා. බඳම වීඩියෝ පහ තෝරලා. මේ මාසේ 30 වෙනිදා වෙනකම් විතරයි වීඩියෝ එක බාරගන්නේ. ඔබට පුළුවන් නිකන් ඉන්න වෙලාවකදී තව කෙනෙක් සම්බන්ධ කරගත්තත් කමන්නේ නැහැ. ඔබ තමයි මේ ඉදිරිපත් කිරීම කරන්න ඕනි. සර්ගේ නිර්මාණයක් වන්නේ නැහැ, නව නිර්මාණයක් වත් තමයි. රයිට් වලසක් චක්කරේ කෙටි ක්‍රමයක් තමයි අවශ්‍ය වීඩියෝ එකක්. වීඩියෝ එකක් විදිහට තමයි රයිට් රුපියල් 10000 දාලා පහක් දෙනවා මම ඔයාලට රයිට් හරි ඔන්න කවුරුත් නොසලකාරින්න එපා try කරන්න tag එක ගන්න රයිට් අභියෝගය හාද හා දැන් මගේ අභියෝගය තමයි යනවා පූර්ව සංඛ්‍යා මත ගන්න කරන්න දැන් සිද්දුල වැඩි කරගෙන යන උදේවරුේ මම ඔයාලට පොතක් ගන්න කිව්වනේ ඔව්නේ ඔව් එහෙනම් ඒ පොත අරගෙන තමයි ගන්න ඒ පොත අරගෙන දැන් මොකද කරන්නේ? අද දවසේ ජීවිත පූර්ණ සංඛ්‍යා මත කටකරන පාඩමට යන්න මාතෘකාව ලියා ගන්න. මාතෘකාව ලියා ගන්න පූර්ණ සංඛ්‍යා මත කටකරන මුළු පාඩම ගිසතේ කුලක වගේ ඊට කලින් සතියේ සමිතිය වගේ ලස්සන සාරාංශයක් අපිට දක්වන්න. Takal dia kan? Takal dia kan? Matur bahasa jodoh tau? Purna sangkya amat kan? Aku malam malam tau sih dulu. Komat purna sangkya teh kan kita punya deh. Komat purna sangkya amat kan? Kita karena anu pilih aja deh. Pakai sama deh, mendan mendi kan? Namun mata wasai. අලුත් විදිහකට පාරක් නික්ලියද අකමැති නේ දැන් කවුරුත් පැටවු පූර්ණ සංඛ්‍යාවකට ගන්න කර්ම පිටින ගන්න කලින් මට ඉස්සෙල්ලම කියන්නකෝ පූර්ණ සංඛ්‍යාව කියන්නේ මොනවයි පූර්ණ සංඛ්‍යාව අර 0 1 2 3 4 5 කියන්නේ පූර්ණ සංඛ්‍යාව 10 11 12 13 101 102 103 1000 1000 ඒ ඔක්කොම පූර්ණ සංඛ්‍යාව හරිද බින්දුව 1 2 3 4 5 කියන්නේ පූර්ණ සංඛ්‍යා. ඊටික මොන ගණිත කරුණ? ඔබ සමහර දරුවට වුණා ගණිතයේ කරුණේ. නෑ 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 අපි වැඩවලට නම් එහෙම නෑ. අපේ රට ගණිත කරුණ. මොනවයි ගණිත කරුණ? මොනවයි ගණිත කරුණ? එකතු කිරීමයි, අඩු කිරීමයි, ගුණ කිරීමයි, බෙදීමයි. ඔය රැද්ද මාතෘකා පූර්ණ සංඛ්‍යා මත ගණිත කර්ම ඡේදයක් විදිහට මෙන්න මෙන්න. ඡේදයක් විදිහට වෙන්නේ නැහැ. යන්න කමල්ද. මං ඉවනේ මං හරි මාසයි පිළිවෙල වැඩ කරන දරුවන්ට මං හරි මං ආසයි හැඩට වැඩ කරන දරුවන්ට මං හරි මං ආසයි ලස්සන අනාගතයකට ආස කරන දරුවන්ට උන්ට එහෙමනම් ලස්සන මේ වැඩේ කරන්න. අනේ නන් නන් මේ වැඩේ කරන්න. බිංදුව කම 1 කම 2 කම 3 කමල් වල යන්න. බිංදුව 1 2 තුන කමාර කමාර ගන්න බින්දුව 1 2 3 4 බින්දුව 1 2 3 4 ආදී බින්දුව 1 2 3 4 ආදී ආදී
Adi. Adi. Ganan kiri pesada. Adi ganan kiri pesada. Adi ganan kiri pesada. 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 Bindu ganan karanne danne ne bindu 1 2 3 4 adi sankhya ewali adi sankhya kewa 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 ne bindu 1 2 3 4 5 adi sankhya adi sankhya paata payana kiyana purva sankhya paata payana kiyana purva sankhya paata payana kiyana purva sankhya Adi sankhya parvaya purva sankhya lesa yanne inne purva chok nale inne purva sankhya lesa yanne purva sankhya lesa yanne inne purva sankhya lesa yanne inne etanama liyanna Purna sankhya mata Purna sankhya mata Purna sankhya mata Ganita karma Purna sankhya mata ganita karma yedena anupinimu yedena anupinimu salaka balamu Salah kabar. Tapi yang dengan itu macam. Tatkala yang jadi guru pada mata, ini kan? Dan pada purna sankhya kira-kira bintu yang kedua itu mati apa? Kira sankhya kini kau yang datang nama? Oleh purna sankhya mati ganita karma itu pilih beli orang ini. Mana yang ganita? Kamar orang ganita karma. Mana yang ganita karma? Men? Itu begini mai aduh diri mai maaf ke kemana ya ganne tante karma ke yang ini ya ganne pilih kita karma wede udah begini mai jadi right pilih kita karma wede ini diri mai aduh diri mai buat diri mai ah Ekadu kiri mana? Adu kiri mana? Kudu kiri mana? Karena? Right.
ඔත ලස්සනට තියෙන රටාව හරිනේ ලස්සන ලියා ගන්නෝ හැමදේම කියා දෙන්න ලස්සන ලියා ගන්න මතක
Student ini betul. Ya, saya ingin katakan kepada anak beliau yang jangan duduk pada makai mulai mati ini guna kirim. Hilang kata dia ini harus kirim. Hilang kata bedim. Ida pasi ambil mata guna kirim. Kami salah sekarang loh. Purna sangkia mat. Ganita karma yedena. Anak beliau bilang. Amor dapat dari rumah pula. Nomor tiga. Lesir amar. Lesir amar. Amar men. Amar men. Kayak taruhan dalam yang membiar juga pada. Men turunnya kali yang mana? Men turunnya kali yang taruhan dalam yang membiar. Lihat na. Pahat prakashana vala. Karu lihat na. පහත ප්‍රකාශන වල කවුරු ක්ලියන්ට් පහත ප්‍රකාශන වල පහත ප්‍රකාශන වල පහත ප්‍රකාශන වල ගණිත කර්ම යෙදී ඇති අනුපිළිවෙල පහත ප්‍රකාශන වල ගණිත කර්ම යෙදී ඇති අනුපිළිවෙල ගණිත කර්ම යෙදී ඇති අනුපිළිවෙල ගණිත කර්ම යෙදී ඇති අනුපිළිවෙල ලියන්න ගණිත කර්ම යෙදී ඇති අනුපිළිවෙල ලියන්න ගණිත කර්ම යෙදී ඇති අනුපිළිවෙල Nentro liaga na puluan ni, Eka tegeri madu kirim sa guru, bedi ma adu kirim sa eka tegeri. Guna kirim ma adu kirim ma bedi ma sa guna tu. Ane. Met tuna ma liang na, ir ma sa anu pili ma liang di ka kom, koma ma ma pata utek ka pele ka. Right. Kauru. Kau istirahatnya apa yang istirahatnya apa yang Saya phone number kira nama ini. Rupanya nanti meeting kira nama ini number itu message jadi mak boleh makan apa ya? Ini kali ini ya. Hari ini. Tangan phone number kira. Magi uttara tika hari tano Iver lu, yang der, ilang itu yang der, orang ekka pilih velat mama, hari ni. Kamu message terus. Nenek ilang, hari. Tempat itu, orang guru sama kiamat terkali terkaram aja dina. Anu pilih beli apa dalat mama. Mama ikhaya ke orang kiamat dina. Kali terkaram aja dini. Sulu kerana vidhi. Nenek boleh ke mana tu? Nenek boleh ke mana tu?
किसीम अणुपीलोने उदाहरण अरे नोट लिए पड़े छो वीडियो के लिए दान कर दारो मत किवाई नहीं होता है नहीं लिया करने अब विशेष कारण गणित සුළුකරණ අනුපිළිවෙල ලස්සන ලියනවාද සුළුකරණ අනුපිළිවෙල සුළුකරණ අනුපිළිවෙල කුමක් වුවද සුළුකරණ අනුපිළිවෙල කුමක් වුවද කුමක් වුවද
එකම පිළිවෙත් පිළිතුරු ලැබේ. කුමක් වුවද එකම පිළිතුරු ලැබේ. කුමක් වුවද එකම පිළිතුරු ලැබේ. ඒ කියන්නේ එකතු කරන විතරණක් තියෙන කිසිම අවුලක් නැහැ. වමේ ඉඳලා දකුණට සුළු කරත් මැදින් අගින් සුළු කරත් ඒ කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ප්‍රශ්නයක් නැත්ේ එකතු කිරීම විතරක් තියෙනවා නේද? හොඳයි. අපෝ ඊළඟ බලන්න. මම දෙවෙනි උදාහරණය බලන්නම්ඩෝ. ගුණ කිරීම විතරණක් තියෙන. ඒත් දෙවෙනි. දැන් මේක දෙන්නේ ගුණ කරන්න විතරයි නේද? ගුණ කිරීම විතරණක් දෙන්නේ ඒත් අනුපිළිවෙලක් නැහැ තමයි. ඒකත් මේ ඔයාලා කැමති ඕනම විදිහට සුළු කරලා. එකම දෙන්නේ. දෙවරක් තුන 6යි 9වක් තුන 6වක් හද 27යි. ගුණ කිරීම විතරණක් තියෙන්නේ කිසිම ප්‍රශ්නයක් නැහැ. එකතු කිරීම විතරක් තියෙනවා නම් ඒත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඕන පිළිවෙලට සුළු කරලා. ගුණ කිරීම විතරක් තියෙනවා ඒත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලා කැමති විදිහට සුළු කරන්න. මම බලන්න කොහොමද විදි තුමරක් එක තුනයි. හතරක් පහ 20යි. 20යි තුන 6යි. ඔයාලා කැමති ඕන පිළිවෙලට සුළු කරන්න. පිළිවෙලක් නැහැ. ගුණ කිරීම විතරක් නම් තියෙන නිසා අඩු කිරීම විතරක් නම් තියෙන පිළිවෙලක් නැහැ. අපිරිවෙල තමයි පිළිවෙල. හැබැයි කොහොම හරි ගුණිතය එකතු කිරීම ඒව එකතුව ගුණිතය හරියට ගන්න. පිළිවෙලක් ඕනේ නැහැ. එහෙනම් ඊළඟ උදාහරණයක් මේ දෙක ලියා ගන්නකො මම තරුව දාලා දෙන්නම්කෝ. රයිට්. මේ තක් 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 හරිද? හරි ලියාගත්තලු. තොල සර චක්‍රය ගැන කියන්න ආපහු කියන්නලු. හරි මම කියන්නම්. පන්ති වලදී කියන්න පැටියෝ. ආනේ. හරි. කෝ කෝ කෝ. මේක ලියාගත්ත නේද? හරි. එහෙනම් තරුවක් දාන්න මේ ලියන්නේ. ඔක්කොම නෝට් එක මම ලස්සන පිළිවෙල කරලා දෙනවා නේ. හැම පාඩමක්ම මුල් ටික එහෙමයි. දැන් අපි තුන්වෙනි වාරේ වරණ ටික තමයි ක්ලාස් එකේ එක ධර්මාර්ථ එක්ක පන්ති සම්බන්ධ ලයින් ඩොල්පට අඳු ගන්නන්නේ. අපි ඉතින් ඒ ටිකට යන්න බෑ. මුල් පාඩම් ටික ආවරණය කරලා දෙනවා. පාඩම් 12ක් විතර ගන්න කරලා දෙන්න පුළුවන් මේ මොදි. රයිට්. ඉන්න අපි දෙන්න. තරුවක් දාන්න මේ ලියන්න. යාගන්න. ගණිතමය ප්‍රකාශනයක නෝට් එක ලියන්න. පාඩම යන කෙනෙක් ඉන්නවද? ලියන්න ගණිතමය ප්‍රකාශනයක ගණිතමය ප්‍රකාශනයක ගණිත කර්මයක් ලෙස ගණිත කර්මයක් ලෙස ගණිත කර්මයක් ලෙස ගණිත කර්මයක් ලෙස ගුණ කිරීම පමණ ගණිත කර්මයක් ලෙස ගුණ කිරීම පමණ ගුණ කිරීම පමණ ගුණ කිරීම පමණ යෙදී ඇති විටක ගුණ කිරීම පමණක් යෙදී ඇති විටක ගුණ කිරීම පමණක් යෙදී ඇති විටක ගුණ කිරීම පමණක් යෙදී ඇති විටක සුළු කරන අනුපිළිවෙල සුළු කරන අනුපිළිවෙල සුළු කරන අනුපිළිවෙල සුළු කරන අනුපිළිවෙල කුමක් වුවද ඒක පිළිවෙලක් නේ yes සුළු කරන අනුපිළිවෙල කුමක් වුවද
එකම පිළිතුර ලැබෙයි. සුළු කරන අනුපිළිවෙල කුමක් වුවද එකම පිළිවෙල ලැබෙයි. එකම පිළිවෙල එකම පිළිතුර ලැබෙන ඉලක්කය. හරි එහෙම වැදගත්. ඔන්න ඊළඟට බලන්න. හැබැයි මේවනම් අපිට ඕන ඕන දේ සිදු කරන්න බෑ තුමුඩි පැටව. ඔන්න අහන්නකො මෙතන තුරු කරන්නේ යද්දී අඩු කිරීම විතරයි තියෙන්නේ. දැන් එකතු කිරීම පමණක් කරේ, ගුණ කිරීම පමණක් කරගෙන පිළිවෙලක් ඕනේ. ඔයාලා කැමති ඕනම සංඛ්‍යාවක් ගුණ කරලා එකතු කරලා අවසාන උත්තරය ගන්න ඕනේ. අඩු කරද්දී එහෙම බෑ පුතේ. අඩු කරද්දී එහෙම බෑ. අඩු කරද්දී පිළිවෙලක් තියෙනෝ. අනුපිළිවෙලක් තියෙනවා අනිවාර්යෙන්ම කටව අඩු කිරීම විතර නම් යෙදිලා තියෙන්නේ මොකද මතකද අඩු කිරීම පමණයි නම් මෙතන යෙදෙන්නේ වමේ ඉඳර දකුණටයි අපි සුදු කරන්නේ අඩු කිරීම පමණයි යෙදිලා තියෙන්නේ ඒ ඉතල මේකයි අඩු කරන්නේ ඒක තමයි අනුපිළිවෙල අඩු කිරීම විතර නම් වමේ ඉඳලා දකුණට අනිවාර්යයි අපිට ඕන ඕන තැනින් අරන් අඩු කරන්න බෑ දකුණ ඉඳලා වමට ඒක තමයි අර මේ ඉඳලා මේ ඇස් දෙක යන 12 3 9යි 9යි 4 5යි ඒක තමයි අනුපිළිවෙල ඒක තමයි අනුපිළිවෙල වමේ වමේ ඉඳලා දකුණ වමේ ඉඳලා දකුණ වමේ ඉඳලා දකුණ හරිනේ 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 බලන්න තායි දෙන්නේ බලන්න 24 න් අඩු කරන 5 අඩු කරන 3 අඩු කරන 1 අඩු කරන්න විතරයි නේද මේ ඉඳලා මේ අඩු කරන්නේ එක දැයට බැලට මේ දෙක අඩු කරන්නේ 24 න් 5 19 19 3 16 16 න් එකක් ඔයාලා මේ වරහන් දාන්න ඕනේ නැහැ අඩු කිරීම විතරක් නම් තියෙන්නේ වාග් ඉඳලා දක්ුණටයි රෙන්ගෙන යන්නේ ඕ මේ උදාහරණ දෙක ලියාගන්න යටින් මන් නෝට් එක දෙන්න ඉපක් මාර්යාතයි අතවද මගේ දරුවන්ට අවුත් එක වැඩ කරගෙන යන්න මාර්යාතාවෙන් කියන්නේ බ්‍රහස්පතිගෙන් ඔයාලා උගන්නන්න නේද ඔව් මනට ලියන්න ඉක්මනට ලියන්න මගේ දරුවෝ ලියන්න හරිනේ චූටි පැටව ලියන්න ඔක්කොම ටික කියා දෙන්න ඉපෙයි ඒ නිසා පිළිවෙලට ලියන්න
ගණිතමය ප්‍රකාශනයක් සුළු කිරීමෙන් ගණිතමය ප්‍රකාශනයක් සුළු කිරීමේදී ගණිතමය ප්‍රකාශනයක් සුළු කිරීමේදී ගණිතමය ප්‍රකාශනයක් සුළු කිරීමේදී සුළු කිරීමේදී ගණිත කර්මය ලෙස ගණිත කර්මය ලෙස ගණිත කර්ම ලෙස ගණිත කර්ම ලෙස අඩු කිරීම පමණ අඩු කිරීම පමණ අඩු කිරීම පමණ යෙදී යෙදී විට අඩු කිරීම පමණක් යෙදී යෙදී විට අඩු කිරීම පමණක් යෙදී යෙදී විට අඩු කිරීම පමණක් යෙදී යෙදී විට ඒවා අතගන්නේ කොහෙද කියන්න වම්පස සිට දකුණු පසට වම්පස සිට දකුණු පසට සුළු කළ යුතුය වම්පස සිට දකුණු පසට සුළු කළ යුතුය දන්න ඔයාලා දන්නවා දන්නවා අපි යනවා ඊළඟට මම ඊළඟට දුවනි පුතේ Dola bedima tuna bedima deka anu bedima vitarak ganita karmayak washeen tiyenawa obata wat mata wat ona ona piliwel sulu karanna da meka da ona ona piliwel sulu karanna da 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 aniwaryama patawu bedima vitarak ganita karmayak washeen tiyenawa na me vidiyata thamai අඩු කිරීම විතරක් කියන වාමේද දකුණට නේ සුළු කරගෙන යන්නේ මෙහෙමනේ අඩු කිරීම විතරක් දෙන වාමේද දකුණට සුළු කරගෙන යන්නේ බෙදීම විතරක් දෙන ඒත් එහෙමයි වාමේ ඉඳලා දකුණට සුළු කරගෙන සුළු කරනවා ඒක තමයි පිළිවෙල බෙදීම විතරක් නම් තියෙන මේ වගේමයි වාමේද දකුණට සුළු කරගෙන යනවා එහෙනම් ඉතින් කරව මෙයා සුළු කරන්න ඉස්සෙල්ලා මෙයා මෙයාගේ බෙදලා 12 තුනෙන් බෙදුනම හතරයි දෙකෙන් බෙදලා හතර දෙකෙන් බෙදුනම දෙකයි දොළා තුනෙන් බෙදුනම හතරයි හතර දෙකෙන් බෙදුනම දෙකයි ඔවුද නැද්ද ඈ ඔවුද නැද්ද නැහැ නැහැ අපිලිවෙල නැහැ නේ අපිලිවෙල නැහැ නේ අපෑදෙන නැහැ නේ ගැටලුවක් නැහැ නේද එයා මේ උදාහරණය ලියා ගන්න උත්මක අවු 36 බෙදීම 3 බෙදීම 2 මොකද කියන්නේ ආ
මොකද කියන්නේ? N මෙන්න ඉස්සරද 36 තුනින් බෙදන්න 12යි. 12 තුනින් 12 හතරෙන් බෙදන්න 3යි. 3 තුනින් බෙදන්න 1යි. පිළිවෙල වමේ ඉඳන් දක්වාම සිදු කරනවා. අනේ ඒකත් අරගෙන දාලා ලියමුද? තා කාරණා දෙකයි තියෙන්නේ. එතකොට මුළු පාඩමම එක විට ආවරණය වෙලා. ස්ටොප් නේද? ඔව්. කමලින් නෑ නේද? ඔව්. මොකද කියන්නේ? රයිට්. මෙතෙන් දැනගන්න ලියන ඉවර නම් ඊළඟ දරුවෝ කියන ලියා ගන්නකෝ. දැන් තනියෙන්ම දරුවෝ ගන්න ගන්න බැහැ. දැන් තනියෙන්ම දරුවෝ ගන්න ගන්න. මෙන්න මෙහෙම ලියා ගන්න උත් වෙනවා මගේ. ලියා ගන්න තනියෙන් මෙහෙම ලියපු වටේ බලන්න ලියන්න කවුරුත් ලියන්න සංඛ්‍යාත්මක ප්‍රකාශන සිදු කිරීමේදී හැබැයි ආයි පොතේ නෝට් එකේ හැඩට තියෙන්න ඕනේ කියන්නේ සංඛ්‍යාත්මක ප්‍රකාශන සිදු කිරීමේදී සංඛ්‍යාත්මක ප්‍රකාශන සිදු කිරීමේදී ගණිත කර්ම ලෙස ගණිත කර්ම ලෙස ගණිත කර්ම ලෙස ඉරු ගණිත කර්ම ලෙස බෙදීම පමණක් යෙදී යති විට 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 එය බෙදීම පමණක් යෙදී යති විට එය එය වම් පස සිට දකුණු පසට අර විදියම ආ වම් පස සිට දකුණු පසට වම් පස සිට දකුණු පසට සුළු කළ යුතුය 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 අපි යනවා ඊළඟට පුතේ එකතු කිරීමයි අඩු කිරීමයි විතරයි තියෙන්නේ මම මෙතන හතරක් එකතරට ගියා දුන්නේ මේවා මම මෙතන හතරක් එකතරට ගියා දුන්නේ මේවා උණ කිරීමයි බෙදීමයි විතරයි ගියේ
ඕන කාගෙත් අවධානය ඕන නැහැ පුතේ එකතු කිරීමයි අඩු කිරීමයි ගුණ කිරීමයි බෙදීමයි විතරක් නම් තියෙන්නේ ඒ සුළු කරන අනුමේ සුළු කරන අනුපිළිවෙල වෙනසක් නැහැ වමේ ඉඳලා ගුණ සුළු කරන එකතු කිරීමයි අඩු කිරීමයි ගුණ කිරීමයි බෙදීමයි විතරක් නම් තියෙන්නේ ඒකත් වමේ ඉඳලා ගුණ තමයි සුළු කරන්නේ මෙහෙම බලන්න මේ දෙක එකතු කරාම 5 11 10 10 තුනක් කරනවා මෙතෙන් දැන් ගුණ කිරීම බෙදීම විතරක් නෙමෙයි නේද මේක දෙවරක් වයි 12 12 බෙදන්න තමයි right හතරම සම්පූර්ණ කරගන්න සර් නෝට් එක දෙන්න හතරම සම්පූර්ණ කරගන්න අද ගොඩක් වැඩ තියෙනවා පාඩම ඉවර කරන්න ඕනි හැම පැටියෙක්ම වැඩ කරන්න ඕනි තක්කාල ලියා ගන්නකෝ හැම දරුවෙක්ම තක්කාල ලියා ගන්නකෝ කවුරුත් ඔච්චර ජෝත් බලන්නකෝ නේද මට නම් මේ තැන් පටන් ගත්ත වගේ right වෙලා ඉවර වෙන්න තිබ්බු show pad out එක මං ආදරේ pad out එක ගැම්මට වැඩ කරන pad out එක නේද අවුරු වැඩ ලියලා ඉවරදෝ හරිද රයිට් නේම් ලියා ගන්න කවුරු කවුරුත් නේම් ලියා ගන්න කවුරුත් නේම් ලියා ගන්න ඉවරයි නේද මෙන් එකතු කිරීම අඩු කිරීම විතර නම් අපි හිතන දකුණ 7 3 4යි අතරයි අතරයි අටයි අටෙන් එකක් හතරයි ඕ මේ ඊළඟට 24 6න් බෙදන්න හතරයි හතර තුනෙන් ගුණ කරන්න 12යි 12 දෙකෙන් බෙදන්න 6 අමාරුද ලේසිද ලේසිම ලේසිනේ හා මම විශ්වාස කරන හැමදාම පෙට්ටියක නෙමෙයි ගැටුවන්නේ එහෙනම් එකතු කිරීම අඩු කිරීම පමණක් හරිනේ. ಗುಣ කිරීම බෙදීම පමණක් හරි තියනවා. ඒත් සුළු කරන්නේ වාමේ ඉඳලා දක්වනෝ. කාරණාව පැහැදිලි නැහැනේ. ඒක ලියගන්න. ඕල් මේ ටික දන්නවනම් ඕල් ගානක් හදන්න පුළුවන් සුළු කරා. ලියුනේ නා. ආ. මේ ලියා. කවුරු ටක්කර. ඊළඟට තාත් මේකෙන් පස්සේ අරු දෙකයි බින්නේ. පැරදුන තරු පේනු ඉදින් විභාගෙදී ගණිතමය ප්‍රකාශන සුළු කිරීමේදී ගණිතමය ප්‍රකාශන සුළු කිරීමේදී
ගණිතමය ප්‍රකාශන සුත්‍රයේදී සංකේත දාන්න එකතු කිරීම සහ අඩු කිරීම ලකුණු දෙක දාන්න එකතු කිරීම සහ අඩු කිරීම පමණ හෝ එකතු කිරීම අඩු කිරීම පමණ හෝ පමණක් හෝ ගුණ කිරීම බෙදීම Tawa tanam balando, minna kute.
මෙන්න පුතේ අරි මද බෙදි මද දැදී පෙපල කියන්න දෙදි මනිතෝ එහෙනම් පළමු අපේ දන්තු 12 තුනෙන් බෙදුවම එනවනේ දැන් අඩු කරන්න හැමදාටම මතකයි දුක් ගුණ කිරීම බෙදීම ප්‍රබලයි දුක් ඊට පස්සේ එකතු කරනකෝ අඩු කරනකෝ ප්‍රබලයෝ ගුණ කිරීමයි බෙදීමයි ඒ දෙන්නගේ බලතල අඩු වුණාමයි මේ එකතු කරන්නේ අඩු කරන්නේ සීයේම තියාගන්න බඩගිනිනේ මේතු මෙන්න බලන්නෝ තුන්වෙනි ගාන හරි පරිස්සමෙන් බලන්න ඔක්කොම එකටම අමතානෝ පැටලේවි පැටලේවි මෙන්නෝ ඔමෝ පුතේ මෙන්නෝ කවුද මෙතන ප්‍රබල කවුද මෙතන ප්‍රබල අඩු කිරීම එකතු කිරීමද නැත නැත ගුණ කිරීම බෙදීමද නැත නැත නෑ නෑ ගුණ කිරීම බෙදීම එහෙනම් පළමුව කරනවා බෙදෙනවා අසුව එකතු කරනවා අඩු කරනවා කුලි මොනවද කරන්නේ මේ දෙන්න ප්‍රබලයි එතන ප්‍රශ්නයක් තියෙන ඉස්සෙල්ල ගුණ කරනවද බෙදෙනවද බලන්න මුලින්ම කරන්නේ ಗುಣ කිරීමයි බෙදීමයි දෙක වමේ දක්වන සුළු. ಗುಣ කිරීමයි බෙදීමයි දෙක ප්‍රබලත්වය සමානයි. ඒ නිසා ඒ දෙන්න වමේ ඉඳලා දක්වන සුළු. ඊළඟ එකතු කිරීමයි අඩු කිරීමයි වමේ ඉඳලා දක්වන සුළු. තායි ඉස්සර වෙලාම මේ බෙදීමයි ಗುಣ කිරීමයි දුර කරගන්න. හතරේම තියෙන දේ අඩු කරන්න දැන් ඉස්සර වෙලා මේ වමේ මේ දෙන වමේ ඉඳලා දක්වන. 12 තුනෙන් බෙදුවා 12 හතරෙන් බෙදුවා. දැන් ගුණ කිරීම ප්‍රබල. දෙවරක් තුන හය. ආ. ඕ පොඩි ගැටලුවක් තියෙනවා 10 උදාහරණ අඩු කරගත්තේ. අවල 10 දෙක ලැබුණේ කොහේ නැහැ. මේ ආන්නකෝ මේ ආන්නකෝ මේ ආන්නකෝ මේ ආන්නකෝ මේ ආන්නකෝ. දැන් තියෙන්නේ අඩු කිරීම එක කිරීම විතරනේ ඔන්න අම්මයි තාත්තයි ගෙදරනේ. දරුවෝ දෙන්න ඉන්නේ. ඒ දෙන්නට බලතල ඉන්නවා. ඕ මිනි කෙලියයි කියන්නේ. එකතු කිරීම අඩු කිරීම විතරක් නම් දෙන්නේ බය වෙන දෙයක් නැහැ වමේ ඉඳලා දක්වන සූත්‍රය. 14 9ක් 8යි 8යි 1යි 9යි. මොකද පොතේ කියන්නේ අමාරුයි දෝ නැත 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 අමාරු නැත මේ තුනම ලියා ගන්න. හැබැයි කාරණාවක් උඩට ගන්න බටව. ගුණ කිරීමයි බෙදීමයි එකතු කිරීමට අඩු කිරීමට වඩා ප්‍රබලයි. එයා ඉස්සර වෙලා ගුණ කරනවා සහ බෙදනවා වමේදලකට ඊට පස්සේ එකතු කරනවා සහ අඩු කරනවා වමේදද මේක ලියා ගන්න මම නෝට් එක දෙන්නම් ලස්සන තක් කවුරුත් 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 කවුරුත්
ඇතිද වෙලා මැසේජ් ගොඩ දින පෙටව බලන්න. හරි ඔයාගේ පන්තිය සුපිරිලු. හරි තාම පේපර් ආවේ නෑලු ළඟදි මේකේ. හරි මේක ලියන්න. මෙහෙම ලියන්න. ඔයාලා සංකේතවලින් ලියන්න ගුණ කිරීම එකතු කිරීම බෙදීම ලියන්න ඕනේ වචනේ සංකේතවලින් ලියන්න. තා එකක් කියා දෙන්නත් තියෙනවනේ. අනේ ලියන්න. ලියන්න. ගණිතමය ප්‍රකාශන සුළු කිරීමේදී ලිපිට තම බලනවා ගණිතමය ප්‍රකාශන සුළු කිරීමේදී ගණිතමය ප්‍රකාශන සුළු කිරීමේදී මූලික ගණිත කර්ම හතර ලියන්න. මූලික ගණිත කර්ම හතරම මූලික ගණිත කර්ම හතරම මූලික ගණිත කර්ම හතරම යෙදී ඇති විටක මූලික ගණිත කර්ම හතරම යෙදී ඇති විටක මූලික ගණිත කර්ම හතරම යෙදී ඇති විටක කිටක විටක තාකක් තියෙනවා එකක් කරලා නවත්තමුද පිටක පළමුව ගුණ කිරීම සහ බෙදීම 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 වමේ සිට දකුණට වමේ සිට දකුණට වමේ සිට දකුණට දෙවනුව එකතු කිරීම සහ අඩු කිරීම දෙවනුව එකතු කිරීම සහ අඩු කිරීම වමේ සිට දකුණටත් එකතු කිරීම සහ අඩු කිරීම වමේ සිට දකුණටත් සුළු කළ යුතුයි
සුළු කළ යුතුය. සුළු කළ යුතුය. සුළු කළ යුතුය. තායි කයි. වරහන් තියෙනවා නම් ඔන්න කොහොමද සුළු කරන්නේ? එතකොට මුළු පාඩමම මම ආවරණය කළ දීලා. මේ ලපන සති තමයි ගේම් එක. උපගෝ යන මපසෝ යන අමාරුද? ආ පේපර් කරනකොට මම රිවිෂන් පේපර් කරනකොට මගේ දරුවෝ යවදා මට කියන්නේ තුනී සර් අපි කියන්නේ නිමුද උපගෝ අමාරුයි අනේ සර් මපද කියා දෙන්න සර්. ආ ඔන්න ලපන සතියේ ඒක එනවා ඈ. බලන්න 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 අන්තිම කොටස. උදා මෙන්න ඕනෑම ප්‍රකාශනයක් සිදු කරද්දී ඕනෑම ගණිතමය ප්‍රකාශනයක් සිදු කරද්දී චූටි වැටවෝ අහන්න ඕ ඕනෑම ගණිතමය ප්‍රකාශනයක් සිදු කරද්දී ඕනෑම ගණිතමය ප්‍රකාශනයක් සිදු කරද්දී වරණක් තියෙනවා නම් එකතු කිරීම අඩු කිරීම ගුණ කිරීම බෙදීම වගේ නෙවෙයි වරණ තමයි ප්‍රබල වැඩ වරණ ඒ නිසා ඕනම ගණිත ප්‍රකාශයක් සිදු කරද්දී වෙන ඉස්සර වෙලාම වරහන සිදු කරලා ඉන්න ඕනකට වරහන තමයි අන්තිම එහෙනම් මෙතන ඉස්සෙල්ල වරහන ඇතුලේ තියෙන එකතු කරන්නද අඩු කරන්නද ගුණ කරන්නද බෙදන්නද කියන කතාව නෑ ඉස්සෙල්ල වරහන තුන සිදු කරන්න මෙයා තමයි ප්‍රශ්නේ එහෙනම් හතරෙන් එකක් සිදු කරන්න තුනයි තුන හයයි තාකම් බලන්න දෙක අඩු කිරීම දෙක ගුණ කිරීම තුන එකතු කිරීම මේකේ වරහන් තමයි ප්‍රබල දේවරත්න 6යි 6යි 7යි ටිකක් සැරට දෙන්නම් එකක් වෙන බලා ගන්නකෝ තුන්වෙනි ගාන අට එකතු කිරීම 5 වරක් 10 එකතු කිරීම 2 ඔන්න පුතේ දැක්කම බලේතනද නෑ කවුද ප්‍රබල වරහන ප්‍රබල එහෙනම් ඉතල සුළු කරන්නේ කවුද වරහන වරහන ඇතුළු සුළු කරගෙන ඉන්න එක ආමෙන් බලන්න වෙන කිසිම වැඩක් කරන්නේ නෑ වරහන ඇතුළු සුළු කරන්න පුළුවන් කිරීමනේ ඩායරේ කරලා දැන් අයිය ඉස්සල වරහණක තියෙන ගුණ කරන්නද එකතු කරන්නද අඩු කරන්නද ආදාර ඒක නේද දැන් වරහණ නැහැ නේ තාත්තගෙදර නැහැ නේ අපිට වරමත්තට එනවනේ නේද නැහැ වරහණ නැත්නම් ඊළඟ තියෙන්නේ එකතු කිරීම ගුණ කිරීම බෙදීම අඩු මේ දෙකේ ප්‍රබල කවුද මේ දෙකේ ප්‍රබල ගුණ කිරීමයි බෙදීම ඒ දෙන්නම මම ඊතල දක්වන්න සුරතම් තොරසරක් තමයි දැන් බෙදීම ප්‍රබලයි 63 63 බෙදුවම 20යි දැන් එකතු කිරීම ඇතුලේ ඒ දෙන්න විශේෂත්වයක් නැහැ මම හිතලා ලකුණු සුදුයි 8යි 12යි 20යි 8යි 20යි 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 එක හතර කරගන්න කිසිම වෙන වරහන දෙනොත් බය වෙන්න එපා පළමුව වරහන තුන සුදු කර දෙවනුව ගුණ කිරීම බෙදීම මම හිතලා ලකුණු සුදු කර අවසානයේ එකතු කිරීම ඇතුලේ මම හිතලා ලකුණු සුදු කර පළමුව වරහන දෙවනුව ගුණ කිරීම බෙදීම තුන්වෙනුව එකතු කිරීම අඩු මේ තුනම ඉලක්ක ගන්න හරිනේ අනේ සර් සර්ගේ පොත් ටික අපි ගන්නෙ කොහොමද සර් පාඩම සුපිරි සර් නියමෙට සර් උගන්වනේම තේරෙනවා
සර් පන්තිය සම්බන්ධ වෙන්නේ කොහොමද? අනේ සර් තව දවසක් උගන්නන්න කෝ. ගොඩක් හොඳට තේරෙනවා. සුපිරිලු සර් උගන්වන විදිය හරිම ලස්සනයි. සර් ක්ලාස් එකට නම් මම ජොයින් වුණා. ක්ලාස් එකේ විස්තර ටිකක් දැනගන්න පුළුවන්. ඒ නම්බර් වලට කතා කරාම විස්තර අහගන්න පුළුවන් කැටියෝ. හරි. මේක ලියන්න මොදි සර්? යන්ද? අන්තිම තරුව මෙහෙම ලියා ගන්න ඕ වෙලාව යනවා දැනෙන්නේ නැලු. අනේ මේ බාන වගන් තියෙන මේ මේ මැසේජ් එක වේගෙ බලන්න මේ. කොහොමද කියවන්නේ කියලා ඉතින්. වෙන නේද? රයිට්. සර් උගන්වන්න සිකුලිලු. ගෲප් එකට ඇඩ් කරන්නලු. සර්ගේ පන්තියත් සුපිරිලු. හරි. නෝට් එක ලියන්න පුළුවන් මම ඔයාලගේ මැසේජ් එක ඔක්කොම පස්සේ බලනවා. මෙහෙම ලියන්න. ලියන්න. ගණිත ගණිතමය ප්‍රකාශන සුළු කිරීමේදී ගණිත කර්ම වලට අමතරව කියන ගණිත කර්ම වලට අමතරව ගණිත කර්ම වලට අමතරව ගණිත කර්ම වලට අමතරව ගණිත කර්ම වලට අමතරව වරහණයේදී යෙති විටක ගණිත කර්ම වලට අමතරව වරහණයේදී යෙති විටක ගණිත කර්ම වලට අමතරව වරහණයේදී යෙති විටක වරහණයේදී යෙති විටක පහත පිළිවෙලට අගල පහත පිළිවෙලට සුළු කිරීම සිදු කළ යුතුය. සුළු කිරීම සිදු කළ යුතුය. සුළු කිරීම සිදු කළ යුතුය. ඒවල තුනකින් ලියන්න. සුළු කිරීම සිදු කළ යුතුය.
මේකදයි මතක තියෙන්නේ ඔක්කොම මෙන් කියලා වෙනවා ඈ එක යටි ලියන එක යටි ලියන වෙනවා එක පළවෙනි එක ලියන්න පළවෙනි එක ලියන්න පළවෙනි එක ලියන්න පළමුව වරහන තුල සුළු කළ යුතුය වරහන අඩංගු කොටස සුළු කළ යුතුය යන පළමුව වරහන අඩංගු කොටස සුළු කළ යුතුය පළමුව වරහන අඩංගු කොටස සුළු කළ යුතුය පළමුව වරහන අඩංගු කොටස සුළු කළ යුතුය හද පළමුව වරහන අඩංගු කොටස සුළු කළ යුතුය දෙක අංග දෙක අංග දෙක මේක ලියන්න දෙවෙනුව දෙවෙනුව ගුණ කිරීම හා බෙදී දෙවෙනුව ගුණ කිරීම හා බෙදී දෙවෙනුව ගුණ කිරීම සහ බෙදීම වම් පස සිට දකුණු පසට වම් පස සිට දකුණු පසට සුළු කළ යුතුය සුළු කළ යුතුය අවසාන කියන අංග තුන අවසාන කියලා නම් අන්ත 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 තුන තෙවෙනුව කියන් තෙවෙනුව තෙවෙනුව එකතු කිරීම අඩු කිරීම තෙවෙනුව එකතු කිරීම අඩු කිරීම එකතු කිරීම සහ අඩු කිරීම වම් පස සිට දකුණු පසට සුළු කළ යුතුය හරි නේද හරි මේ මැසේජස් ගොඩාක් තියෙනස පැටිය මට පන්ති වුණාන් පස්සේ මම ඊළඟට ආපහු තව එකක් එක්ක සම්බන්ධ වෙනවනේ ඊතර මම හරීම කාර්යබලයි පන්තියට සම්බන්ධ වෙන්නේ කොහොමද දානවා පොත් ගන්න කොහොමද දානවා ප්‍රශංසනේ පන්තියට සම්බන්ධ වෙන්න ඕන දරුවෝ ඉන්නනම් පෙටව එන්නම් මේ මෙච්චරයි නැත්තම් මට කෝල්ස් ඇවිල්ලා ඉවර නැත්නම් පෙටව මම මේ පොත්වල තමයි වැඩ කරන්නේ හරිද මේ තුන්වෙනි වාරේ මුළුමනින්ම පාඩම් ඔක්කොම ඇතුළත් මේ පොත් ටික තියෙන්නේ මේ පොත් එක්ක තමයි වැඩ කරන්නේ කාට හරි දරුවෙනියෙකුට ප්‍රශංසනේ පන්තියට එක්ක සම්බන්ධ වෙන්න ඕන නම් මෙන්න මේ ෆෝන් නම්බර්ස් තුන ලියා ගන්න බිඳුවයි ඇත්තේකයි එක සියරි ස්පාය තාපයි
මට පැටව වෙලාවක් නැහැනේ ෆෝන් ලාන්සර් කරන්න හරිනේ දැත්ත මට පන්ති වුණේ බලමික දෙන්න ඕනේ නැහැ නැත්තම් පන්ති වුණා මට එක දිගටම කෝල්ස් එන්න ඕනේ චුට්ට පැටව ඒතර මට වැඩ කරගෙන යන්න අමාරුයි රයිට් ඒ නිසා රොෂාන්සගේ පන්තිය ගැන මොනවද විස්තර දැනගන්න ඕන නම් මේ නම්බර්ස් වලට කතා කරගන්න ඒගොල්ලෝ ඔක්කොම සල්ලි කියනවා මේ නම්බර්ස් වලට ගණිත ටිකක් බිසි පුතේ ඒ තුන් සැරයක් ගන්න අපි ඉතින් ටිකක් කාර්ය බහුලයිනේ රයිට් මම විශ්වාස කරන දැන් මේ පාඩමේ ඔයාලට මහා ගාණක් තව කරන්න පුළුවන් සමමිතිය තියාගන්න සර් ඊළඟට මොකක්ද කුලක තියාගන්න සර් ඊළඟට පූර්ණ සංඛ්‍යාවකට පැත්තට ඊළඟට පැටවන සාධකා ගුණාකාර වල ඊළඟ කියා දෙන්න කියලා හැම දෙයක්ම ඊළඟ සතියේ කියා දෙන්න සූදානම් මම විශ්වාස කරන සික්විදුර ආරහා ඔයාලට අඳුරගන්න ලැබුණාම ප්‍රශාන්ත සර් ලොකු වැඩක් ඒ ආරහා ඔයාලට කරගන්න පුළුවන් අපේ YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න පැටව නම්වරක් චැප්ටර් වීඩියෝ එකක් දාන්න අපි ප්‍රෝග්‍රෑම් හදලා තියෙන වීඩියෝ එක කරගන්න විදියක් නැහැ සංචරණ සීමා නිසා රයිට් ඒ ඉවර වෙච්ච ගමන් ලොකු වෙන කොටසක් තමයි ඊළඟට අපි මේ ක්ලාසස් වල රිපීට් ක්ලාස් දානවා YouTube channel එක කරා ඒ නිසා ඒවත් එක්ක සම්බන්ධ වෙන්න මම හිතනවා චූටි වෙලාවක් වුණාට පැය දෙකකට ආසන්න ප්‍රමාණයක් අද මම හිතන්නේ ඔයාලා බලවා වේවි ලොකු වැඩක් කරගන්න කාලය යනවා දැනෙන්නේ නැතුව මේ වැඩේ කරගත්තද කියලා මම විශ්වාසයි එහෙනම් චූටි පැටව පාඩම කොහොමද කියලා මැසේජ් එකක් දාන්න සර් ඔයාලා ඉන්නද සම්බන්ද රයිට් තා පන්තියත් දෙක නිසා ආයෙ කතා උසර නැ කාට බයි ඔයාලා